අපේ ගෙදර ඉන්න පොඩ්ඩන්ට කටට රසට රස නූඩල්ස් එකක් හදන්නේ කොහොමද කියලා මම අද ඔයාලට කියලා දෙන්නම්. අපි බලමු මොනවාද මේකට ඕන වෙන්නේ කියලා. කොත්තු මේ පැකට් එකයි, පොල් තෙල්, පොඩියට කපාගත්තු ලුණු ගෙඩි එකයි, කරපිංච ටිකක්, බිත්තරයක්, ලුණු, ඒ වගේම ගම්මිරිස් කුඩු ටිකක්. මම මුලින්ම නූඩල්ස් පැකට් එක කඩලා මේ විදිහට භාජනයකට දාගන්නවා. දැන් භාජනයක් ලිපේ තියලා අවශ්‍ය ප්‍රමාණයට මේ විදිහට වතුර ටිකක් දාගන්නවා. ඒකට මම ලුණු කුඩු ටිකකුත් මේ විදිහට දාගන්නවා. දැන් මේ වතුර ටික හොඳට උතුරගෙන එන්නේ. මම නූඩල්ස් ටික දැන් මේකට එකතු කරගන්නවා. දැන් මේ ටික තැම්බෙන්න ටිකක් මේ විදිහට වහලා තියාගමු. නූඩල්ස් ටික දැන් ගානට තැම්බිලා තියෙන්නේ. වතුර වැඩි වගේ නම් ඔයාලා ටිකක් වතුර ටික පෙරලා අයින් කරගන්න. දැන් මේ විදිහට භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාගන්නවා. මම ඒකටම බිත්තරයකුත් කඩලා දානවා. ලුණු කුඩු ටිකක්, ගම්මිරිස් කුඩු ටිකක් මේ විදිහට දාලා මම මේ බිත්තරේ හොඳට බැද ගන්නවා. දැන් මේ බිත්තර ටික මම වෙනම භාජනයකට මේ විදිහට දාගන්නවා. දැන් ආයෙමත් තෙල් ටිකක් මේ විදිහට දාලා මම ලුණු ටිකත් රන්වන් පාට වෙන්න බෙද ගන්නවා. ඒක මම කරපිංච ටිකත් මේ විදිහට බෙද ගන්නවා. මේ තියෙන්නේ මම බෙදගත්ත ලුණු, කරපිංච සහ බිත්තර. දැන් මම ඉතුරු වුණු තෙල් ටිකටම නූඩල්ස් එකේ තිබ්බ ඔයිල් පැකට් එකත්, රස මිශ්‍රණ පැකට් එකක් දාගෙන මේ විදිහට හොඳට කවලම් කරනවා. දැන් මම ඒකටම නූඩල්ස් ටිකයි අපි බෙදගත්තු ලුණු, කරපිංච සහ බිත්තර ටිකත් මේ විදිහට එකතු කරනවා. ඔයාලා ගොඩක් සැරට කන්න කැමති නම් මේකට කෑලි මිරිස් ටිකක්, චිලි සෝස් ටිකක් උනත් එකතු කරගන්න පුළුවන්. මේ තියෙන්නේ මම හදාගත්ත නූඩල්ස් එක. මගේ පොඩ්ඩෝ දෙන්න නම් මේ රසට ගොඩක් ආසයි. ඔයාලත් මේක try කරලා බලන්න. like comment කරන්නත් අමතක කරන්න එපා.